logo, banner, poster, visiting card designing කරන අය පාවිච්චි කරන Adobe Illustrator ගැන අද කතා කරමු. මම නිලංක රණතුංග. subscribe කරලා නැත්නම් subscribe කරගන්න channel එකට අපි වැඩේ පටන් ගමු. මුලින්ම Adobe Illustrator install කරගත්තාන් පස්සේ on වෙන interface එක මේ වගේ වෙන්න පුළුවන්. ඔයාලා කලින් වැඩ කරලා තියෙනවා නම් ඒවත් එක්ක පේන එක තමයි ඕක. ඔයාලට මුලින්ම පේනවා මෙතන උඩ create new file කියන එකේ ඔයාලගේ අලුත් preset ටිකත් කලින් කරපු වැඩ ටික ඊට යටිනුත් ඊට පස්සේ මෙතන තියෙනවා file new open save way option ටික. ඊට පස්සේ ඔයාලට පුළුවන් එතනින් file new දීලා ඔය උඩ තියෙන preset වලින් එකක් තෝරගෙන dimension දීලා හදාගන්න. එහෙම නැත්නම් ඔය create new කියන option එක click කරලා ඒකෙන් ඔයාලට පුළුවන් ඔය විදිහට dimension දීලා ඉවර වෙලා preset එකක් හදාගන්න හරි නැත්නම් උතන තියෙන එක preset එකක් select කරගන්න හරි. ඔයාලා මුලින්ම ගියන් පස්සේ effect වලට ගිහිල්ලා ඔය document raster effect settings වලින් බලන්න ඔයාලා ඉන්න color mode එක හරිද කියලා. ඔයාලා printing වැඩක නම් ඉන්නේ CMYK තියෙන්න ඕනේ. ඔයාලා screen වැඩක නම් ඉන්නේ උතන RGB තමයි තියෙන්නේ. ඒක අර මුලින් select කරගන්න එකෙන් select කරගන්න ඕනේ. ඊට පස්සේ ඔය තියෙන settings ටික ඔය විදිහටම normal තියාගන්න බලන්න. workspace එක ඔතනින් බලන්න පුළුවන් දකුණු පැත්තෙන් essential කියන එක. එහෙම නැත්නම් Windows වලට ගිහිල්ලා Windows වල තියෙන workspace එතනින් ඔයාලා කැමති workspace එකක් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා උතනින් control කියන option එකට tick එකක් දාගන්න. එතකොට ඔයාලට එනවා ඔය උඩ තියෙන panel එක. ඊට පස්සේ ඔයාලට අනිත් ඕන වෙන එක තමයි ඔය pathfinder කියන එක. ඒක ගැන ඉස්සරහට කතා කරමු. pathfinder එකටයි messages කියන තැනටයි ඔයාලා දාගන්න tick එකක්. එතකොට ඔයාලට ඔය කියන options දෙක එනවා. ඔය තියෙන panel දෙක එනවා. ඊට පස්සේ ඔයාලට තියෙන ඊළඟ panel එක තමයි layer. ඒක නැත්තම් අර විදිහටම layer එකට click එකක් දාන්න. මේ තියෙන layer එක අනිත් layer software වගේම උඩ තියෙන layer එකේ තියෙන මොනවද ඒක මේකේ පෙන්නනවා. Photoshop වගේම. ඊට පස්සේ ඔයාලා layers වලට ගියන් පස්සේ සාමාන්‍ය layer එක වගේම මේකෙත් hide show ඔයා හැව්වල කරන්න පුළුවන්. layer එක lock කරන්න unlock කරන්න පුළුවන්. ඒ විදිහටම Photoshop වල වගේම මේකෙත් වැඩ කරගන්න පුළුවන්. මුලින්ම ඔයාලට මම කියලා දෙන්නම් මේකේ අපිට මොනවා හරි ඇඳ ගන්න ඕන නම් ඒකට ඕන කරන මේ tool bar එක තමයි ඔය වම් පැත්තේ තියෙන්නේ. ඔයාලගේ tool bar එකේ ඔයාලා යටින්ම තියෙන ඔය dots තුන ඒක ඔබලා මේ දකුණු පැත්තේ උඩම තියෙන එක ක්ලික් කරලා එතන advanced දෙන්න. එතකොට ඔය විදිහට ඔයාලට ඔක්කොම tools ටිකත් එක්ක තියෙන advanced tool bar එකක් එනවා. ඊට පස්සේ ඔයා select කරගන්න ඕනේ මෙතනින් rectangle tool එක. ඒ rectangle tool එක ඔබාගෙන හිටියම ඔය වගේ sub menu වෙනවා. එතන තියෙන ඊතලයේ ක්ලික් කළාම ඔය වගේ එළියට ගන්න පුළුවන් ඒකත්. rectangle tool එක ඔන් ඔය විදිහට ඇද්දන් පස්සේ ඔයාට පුළුවන් උඩ තියෙන පළවෙනි panel එකෙන් ඒක ඇතුලේ පාට වෙනස් කරගන්න. නන් දෙන්න. දෙවෙනි panel එකෙන් පුළුවන් ඒක ඇතුලේ border වටේ තියෙන පාට වෙනස් කරගන්න. එතන එහා පැත්තේ stroke එකෙන් පුළුවන් border size එක වෙනස් කරගන්න. දැන් ඔයාලට පේනවා මේකේ border එකේ විතරයි පාට වෙලා තියෙන්නේ මැද මුකුත් නැහැ. ඊට පස්සේ ඔයාලට ඊළඟට normal තියෙන පළවෙනිම tool එක තමයි selection tool එක. V අකුර press කරලා ඒකට ගිහිල්ලා ඒ selection tool එකෙන් ඔයාලට පුළුවන් මේ තියෙන එක select කරලා ඔයාලට තියෙන object එක move කරන්න. එහෙට මෙහෙට අරයි යන්න. ඊට පස්සේ ඊට එහා පැත්තේ තියෙනවා direct selection tool එක A. ඒක click කරන් පස්සේ නෝ බෝල හතරක් වගේ එකක් තියෙනවා. ඔයාලට පේනවා. ඕක ඇදලා ඔයාලට පුළුවන් ඔය බෝල හතරෙන් එකක් click කරලා ඊට පස්සේ ඒක ඔයා ඇදගෙන ගියොත් ඔයාලට පේනවා ඒක කොන් හතර round වෙනවා. ඊට පස්සේ ඔයාලට පෙනෙන මේ ඕන dot එකක් උඩ click කරලා ඒක adjustment කරගන්නත් පුළුවන්. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ lasso tool කියන එක select කරලා point එකකට වැඩියෙන් තියෙනවා. ඒ කියන්නේ point දෙකක් විතර වගේ ඒවා select කරගන්නවා නම් ඒ point දෙක select කරලා ඔයාගේ අනිත් selection mode එකට ගිහිල්ලා ඔය විදිහට ඒක වෙනස් කරගන්නත් පුළුවන්. ඊළඟට තියෙනවා pen tool එක. pen tool එක ඔබාගෙන හිටියම මේ වගේම sub menu එකක් එනවා. pen tool එකෙන් කරන්නේ මේ විදිහට pen tool එක select කරලා ඔය විදිහට ඉරක් ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් end එක මේව කරගන්නත් ඒ විදිහට ඇඳගෙන යන්න පුළුවන්. ඒ click කරන point එකේ ඔයාලට ඔය විදිහට ඇඳලා curves ඇඳ ගන්න පුළුවන්. ඒකට curve වඳින්න මීට වැඩිය හොඳ tool එකක් තියෙනවා මේකේ. අපි දැනට pen tool එකෙන් normal කරගන්නේ මේ ටික. alt එක press කරාන් පස්සේ ඔයාලට තියෙන මේකට අයින් වෙන්න පුළුවන්. නැත්නම් deselect කරගන්න පුළුවන් select වලට ගිහිල්ලා. ඔයාලට පුළුවන් ආයෙත් V එක press කරලා ඉවරලා මේ විදිහට select කරගෙන ඒක drag කරන්න. ඒ කියන්නේ එහාට මෙහාට move කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් මේ විදිහට දෙකමක් select කරලා ඉවර වෙලා ඔය ඕන එකක් select කරලා ඉවරලා ඒ විදිහට කරගන්න පුළුවන්. pen tool එකෙන් මම ආයෙත් pen tool එක select කරගෙන මේ plus point එක බාගත්තොත් මට පුළුවන් ඒක ඇතුලේ ඒ path එක ඇතුලේ තව points add කරගන්න. එතකොට මට වැඩිපුර points තියෙනවා කියන්නේ ඒක වැඩිපුර අපිට වැඩ කරගන්න පුළුවන්. ඒ විදිහට මේකේ අනිත් එක මේ වගේ point එක උඩ select කරගත්තොත් point එක minus කරොත් point එක අඩු වෙනවා.
ඒ විදිහට normal වැඩ කරගන්න පුළුවන් pen tool එකෙන්. ඊට පස්සේ මම direct selection tool එකට ගිහලා දෙකම delete කරගන්නවා. ඊළඟට තියෙනවා star tool එක. ඔයාලට ත්‍රිකෝණයක් හරි මොකක් හරි ඇඳ ගන්න ඕන. ත්‍රිකෝණයක් තරුවක් වගේ දෙයක් ඇඳ ගන්න ඕන නම් star tool එක select කරලා ඔහොම ඇඳගෙන ඔයාලගේ keyboard එකේ තියෙන උඩට පල්ලෙහාට යන keys දෙක up down arrow keys ඒක අරක ඔබාගෙන මේ keys වැඩි කරන්න මේ විදිහට count එක වැඩි වෙනවා. අඩු වෙද්දි ඒ විදිහට count එක අඩු වෙනවා. ඒ විදිහට තමයි ත්‍රිකෝණයක් ඇඳ ගන්න තරුවක් ඇඳ ගන්න තියෙන ලේසිම විදිහ illustrator වල. මම selection tool එකට ගිහිල්ලා මේ ඔක්කොම අයින් කරනවා. ඊළඟට තියෙන tool එක තමයි මේකට කියන්නේ artboard එක. මේවට පේන කොටුවට කියන්නේ artboard එක. ඕකේ වෙනස්කමක් කරගන්න ඕන. මේ artboard කියන selection tool එක මම select කරලා shift එකයි O එකයි. මට දැන් මේ තියෙන artboard එකේ size එක වෙනස් කරගන්න ඕන. මම මේ මෙතනින් අරගෙන ඕම් මේම ඇදලා වෙනස් කරගත්තන් පස්සේ මගේ artboard එකේ size එක වෙනස් කරගන්න මට පුළුවන්. alt එක press කරගෙන මම ඒක වෙන පැත්තකට ඇද්දොත් පාට පේනවා දැන් මට artboard දෙකක් තියෙනවා. ඒ විදිහට මම කැමති artboard ප්‍රමාණයක් මට හදාගන්න පුළුවන්. මම ඒක select කරලා delete එක එබුවොත් මගේ artboard එක delete වෙනවා. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේ විදිහට මම ෆොටෝ එකක් ඇදලා දාගන්නවා. මේක ඕන විදිහකට කරගන්න පුළුවන්. විදි දෙක තුනක් තියෙනවා. මම ඇදලා ඒක දාගන්නවා මගේ document එකට. දාගත්තන් පස්සේ මට පුළුවන් ඕනනම් මේ rectangle tool එකකින් ඔය මට මේ shift එක ඔබාගෙන කරොත් ඔය විදිහට එක තැනක ඉඳන් ලොකු වෙනවා. alt එක ඔබාගෙන කරොත් මැද්දෙන් ඉඳන් ඒක හරියට ලොකු වෙනවා. ඒ විදිහට තමයි scale යන්නේ. ඔය විදිහට මම ඇඳලා ඉවර වෙලා මට පුළුවන් මේක තියලා ඉවරලා මගේ ડોකියුමන්ට් එක ඒ කියන්නේ මම ඔය දාගත්ත ෆොටෝ එක ආපහු ඒ උඩ අඳින්න. මම හැබැයි මේක කරද්දී මගේ පළවෙනි ලේයර් එක කියන්නේ දාගත්ත ලේයර් එක ලොක් කරලා ඊට උඩින් අලුත් ලේයර් එකක් හදලා තමයි ඒක කරන්න ඕනේ. මොකද එතකොට මගේ අර යට තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක හෙලවෙන්නේ නැහැ. මට පුළුවන් pen tool එක අරගෙන මේක zoom කරලා මම පෙන්නනවා zoom කරන විදිය. zoom කරන්න ඉස්සෙල්ලා ග්‍රොබන්න ඕනේ. මේ විදිහට zoom කරගෙන ඊට පස්සේ මට පුළුවන් pen tool එකට මාරු වෙලා මම මේ විදිහට pen tool එකට මාරු වෙලා ඒක උඩ ඇඳ ගන්නවා. ඒ ඇඳගත්තන් පස්සේ ඔයාලට පේනවා ඇති මම මේක ඇඳගන්නේ එක තැන් වලින් ඩොට් මේක කිසිම හැරිලා තියෙන තැන් හරියට ඇඳගන්නේ නැහැ. මම මේකට මොකද කරන්නේ? මම ඊට එහා පැත්තේ තියෙනවා මේ curvature tool එකක් කියලා. ඒක මම නම හරියට කියනවත් දන්නේ නැහැ. curvature tool එක කියලා හිතමුකෝ. ඒ tool එක ඒක select කරගත්තන් පස්සේ ඔයාලට පුළුවන් මේ එක point එකක් උඩ ආයෙත් click කරලා ඔය විදිහට ඔයාගේ හැරෙන තැන් ටික ඒ දේවල් ටික වෙනස් කරගන්න මට පුළුවන්. මම මේ විදිහට කරලා පෙන්නන්නම් ටික. මට ආපස්සට යන්න ඕන නම් control C Z එක මම ආපස්සට යන්න ඕන නම් control Z එක ඒ විදිහට මට කරගන්න පුළුවන්. මම මේ විදිහට අරගෙන මේ විදිහට මට ඕන ටික හදා ගන්න. මතක තියාගන්න මේ මැද්ද පිරෙනවා නම් අර මම කිව්වා වගේ ස්ට්‍රොක් එක විතරක් දීලා fill එක නන් දෙන්න. ඒ විදිහට මට පුළුවන් මේක මට ඕන විදිහට ඔය විදිහට adjustment කරගන්න curvature tool එකෙන්. ඒ විදිහට තමයි මේකේ ඔයාලට හැඩතල ගන්න තියෙනවා නම් ඒ කියන්නේ ඒක හැරිච්ච ඔය දැන් තටු වගේ ඇඳිද්දී තියෙන අමුතු හැඩතල ගන්න තියෙනවා නම් ගන්න පුළුවන් එක විදිහක් තමයි ඒ tool එක. ඊට පස්සේ ඒකත් මම delete කරනවා. මට මේක අඳින්න වෙලාවක් නැත්තම් මම ඒකට මොකද කරන්නේ? මම control එකයි බිඳුවයි එබුවොත් මේ ඔක්කොම ආපහු මගේ අර බලන් ඉන්න ගන්නට වගේ හැදෙනවා. මම කරන්නේ මේ layer එක unlock කරනවා. unlock කරලා ඒක select කරගෙන මේ උඩ තියෙන image trace කියන option එක ඔබනවා. කම්පියුටර් එක කැල්කියුලේට් කරලා ඔයාලට මෙන්න මේ වගේ ඉමේජ් එකක් ට්‍රේස් කරලා දෙනවා. මේක වෙක්ටර් ඉමේජ් එකක්. ඒ කියන්නේ මේක ඔයාලට print කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් ඔයාලට මම කලින් මේ zoom කරාම ඔයාලට පේනවා මේක වෙක්ටර් එක. ඊට පස්සේ මම මේ direct selection tool එකට ගිහිල්ලා මට පුළුවන් මුලින්ම මම මේක expand කරගන්නවා. expand කරගන්න ඕනේ මුලින්ම. ඊට පස්සේ මට එනවා මේ වගේ මගේ points ටික. මට පුළුවන් ඊට පස්සේ මගේ ඔය tool pen tool එක හරි direct selection එක හරි ඒ tool එකක් අරගෙන මට ඊට පස්සේ ඉතුරු ටික ඇඳගෙන යන්න පුළුවන්. ඔය විදිහට මම කැමැත්තකින් මට select කරලා ඉවරලා ඇඳ ගන්න පුළුවන්. හැබැයි දැන් ගැටලුවක් තියෙනවා ඔයාලට. මේක ආවේ black and white විදිහට. මට මේක color වලටම ඕන නම් මම මොකද කරන්න ඕනේ? අන්න එතන ප්‍රශ්නේ. මම මේ ෆොටෝ එක ඇදලා දාගන්නවා මේකට. ඔයාලට පේනවා මේක normal චිත්‍රයක් painting එක. painting එක සෑහෙන පාටවල් කොටක් තියෙනවා. ඔයාලට පේනවා මේක pixel වෙලා තියෙන්නේ. මේක කිසිම කියන්නේ හරියට බලන්න බෑ. pixel විදිහට තමයි පේන්නේ. අපිට zoom කරන්න පුළුවන් සීමාවක් තියෙනවා. එතකොට මම කරන්නේ මේ image trace option එකට එහා පැත්තේ තියෙනවා පොඩි ඊතලයක්. ඒක click කරනවා. ඒ click කරාන් පස්සේ මට එනවා මේ high fidelity photos කියලා එකක්. ඔයාලට ඒතර පල්ලෙහා තියෙන ඕන එකක් try කරලා බලන්න පුළුවන්. ඒ click කරාන් පස්සේ ඔයාලට ටික වෙලාවක් ඔයාගේ computer එක ගනි. මෙන්න මේ වගේ ෆොටෝ එකක් මැෂින් එකෙන් ඔයාලට දෙයි.
ඔය එක එක්ස්පෑන්ඩ් කරගත්තාම ඔය විදිහට නිල් පාට ගොඩාක් දේවල් පේනවා. ඔයා මාරු වෙන්න ඕනේ ඔයාගේ ටූල් දෙකෙන් කැමති එකකට. මම සිලෙක්ෂන් ටූල් එකට යනවා. මම zoom කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මේ ඔක්කොම දැන් වෙක්ටර් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලට මේකේ print out එකක් ගන්න පුළුවන්. banner එකක් හරි ඒ දේවල් කරගන්න පුළුවන්. මම ඒක delete කරනවා. ඊට පස්සේ මම මෙතන මේ විදිහට rectangle එකක් ඇඳ ගන්නවා. මේ rectangle එකේ මම මේ දෙකම select කරගන්නවා shift එක බාගට මම ඉන්නේ direct selection tool එකේ. මම මේ rectangle එකයි මගේ ෆොටෝ එක දෙකම සිලෙක්ට් කරලා command එකයි 7 එකයි නැත්නම් control එකයි 7th එකයි 7යි එබුවෙන් පස්සේ මේ විදිහට mask එකක් හැදෙනවා. මේ mask එක මේ විදිහට expand කරලා මේක කරන්න මේක අකුරු වලටත් කරන්න පුළුවන්. මම මේ ඔයාලට දැන් මේ විදිහට උදාහරණයක් දාලා තිබ්බේ මේක පේන්න ඕනේ හින්දා. ඔයාලට මේක masking කියන එකත් සෑහෙන්න ඕන වෙනවා මේ වැඩේදී. ඊට පස්සේ ඔයාලට තියෙනවා ඊළඟ tool එක තමයි මේ typing tool එක. ඒක click කරගෙන හිටියම ඔයාලට පේනවා එක එක විදිහට type කරන්න පුළුවන් විදි තියෙනවා. ඔයාලා ඒක try කරලා බලන්න. මම දැන් ඔයාලට normal pen typing tool එක ගැන කියලා දෙන්න යන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට තියෙනවා මේ විදිහට brush tool එක. ඒකෙන් ඔයාලට පුළුවන් ඇඳ ගන්න. මේ brush එක ඔයා කොහොම ඇඳත් ඒක හැදෙනවා automatically. ඇද වුණා කියලා බය වෙන්න දෙයක් නැහැ. ඊට පස්සේ ඔක click කරලා ඔයාලට පුළුවන් පාට වෙනස් කරගන්න. මට මම මෙතන ඇඳ ගන්නවා පොඩි rectangle එකක් ඇඳගෙන ඒක fill කරගන්නවා. මට ඕන පාටකින් නිල් පාටින් සුදු පාටින්. ඊට පස්සේ මට පුළුවන් මේ විදිහට brush tool එක අරගෙන ඉවරලා මම brush tool එක select කරගන්නවා. brush tool එකෙන් ඔය ඇඳන් පස්සේ ඔයාලට පේනවා මම ඒක කොහොම ඇඳත් ඒක ගානකට හැදෙනවා. ඒක කියන්නේ ඔයාලට පේනවා ඔයාලා ඒක try කරලා බලන්න. ඔයාලට brush tool එකෙනුත් සෑහෙන දෙයක් කරගන්න පුළුවන්. අර image trace කරද්දී ඔයාලට image trace කරන්න නැතුව ඔයාගේ අතින් මඳින්න ඕන නම් ඒ විදිහට කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මම ඔයාලට තව එකක් පෙන්නන්නම්. මම මේ විදිහට එකක් ඇඳගෙන මම මේ rotation tool එක මම direct selection tool එකේ ඉඳගෙන selection tool එකට ගිහිල්ලා මම ඇඳපු රවුම select කරගෙන මම මේ rotation tool එක උඩ double click කරායින් පස්සේ මට එනවා මේ වගේ rotate option එක. මම ඒක copy දෙනවා. copy දීලා ඉවරලා මට ඕන angle එක select කරලා copy දීලා control එකයි D එකයි press කරගෙන ඉද්දී ඔයාලට පේනවා මට ඕන තරම් points හදාගන්න පුළුවන්. ඒක එක පොඩි trick එකක්. ඒක ඔයාලට සමහර විට පළක් දේවල් වලදී වැදගත් වෙයි. ඒ හින්දා ඒකත් පොඩ්ඩක් ඔළුවේ තියාගෙන ඉන්න. මම ඒක delete කරගන්නවා. ඊළඟට ඔයාලට පුළුවන් මේක pan කරන්න space bar එක ඔබාගෙන click කරගෙන හෙට මෙහෙට කරායින් පස්සේ මේකේ හෙට මේ ඒ කියන්නේ ඔයාගේ artboard එකේ හෙට මෙහෙට කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ මම තුනක් ඇඳ ගන්න පාට තුනකින් මම මේ eye එක ඔබලා eyedropper tool එකට යනවා. eyedropper tool එකේදී මට පුළුවන් මේක මේ පාට select කරාම අර select වෙලා තියෙන එක මම select කරන එකේ තියෙන පාටට ඒක හැරෙනවා. පේනවනේ? මම දැන් අර රවුම select කරලා අනිත් ඒවා තියෙන පාටවල වලට select කරාම ඒක වෙනස් වෙනවා. ඊට පස්සේ මම මේ විදිහට තව එකක් rectangle එකක් ඇඳගෙන මට මේ පුළුවන් මේකේ පාට වෙනස් කරගන්න. ඊට පස්සේ මම තව එකක් ඇඳ ගන්නවා මෙහෙම මම මෙහෙම rectangle එකක් ඇඳ ගන්නවා. මම තව rectangle එකක් ඇඳගෙන ඒකේ පාට වෙනස් කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ මම මේ විදිහට direct select මගේ selection tool එක අරගෙන ඒකෙන් මම right click කරලා මම යනවා මේ arrange වල send to back කියන එකට. එතකොට ඔයාලට පේනවා මගේ අර document එකේ මම කොළ පාටින් යන දෙක පිටිපස්සට ගිහිල්ලා තියෙනවා පිළිවෙලට. ඊට පස්සේ මට උතරින් පුළුවන් right click කරලා group කරාම ওই දෙකම ඒ විදිහට group වෙලා තියෙනවා. ඔයාලට පේනවද මේ දෙකම එකට move වෙනවා. මම මේ දෙකම select කරලා ආයෙත් right click කරලා ungroup කරාම ඔයාලට පේනවා මම මේ එකක් අරගෙන select කරලා ඇද්දොත් ඒ ඔක්කොම group වෙච්ච එක නැති වෙලා ungroup වෙලා තියෙනවා. මේ විදිහට තමයි group ungroup වැඩේ කරගන්නේ. එනසම මම මේ දෙකම select කරලා ඉවරලා delete කරනවා. ඊළඟට තියෙන tool එක මම පෙන්නන්නම්. මම මේ විදිහට රවුමක් ඇඳගෙන මම මේ gradient tool කියන එක select කරගත්තන් පස්සේ මට එනවා මෙතන මගේ gradient panel එක මෙතන පෙන්නන්නේ නැහැ. ඒතකොට මම කරන්නේ Windows වලට ගිහිල්ලා මේ gradient කියන එක on කරගන්න. ඒතකොට මට gradient panel එකත් ওই විදිහට එනවා. මම මේ gradient panel එකේ ඔන්න ඔය විදිහට click කරාන් පස්සේ ඔයාලට වෙනවා gradient එක. මට ඕන නම් ඔතනින් මගේ preset එකක් select කරගන්න පුළුවන්. ඒ විදිහට මට gradient එකක් දාගන්න නම් color gradient එකක් කරගන්න පුළුවන්. ওই විදිහට තමයි. illustrator වල ඔයාලට මේකත් වැදගත් වෙයි. පාටවල් කරනවා නම් backgrounds හදනවා නම් ඒ වගේ දේවල් වලට gradient tool එක ගැන විතරයි මේ කියලා දුන්නේ. ඒ විදිහට තමයි gradient tool එක ගන්නෙ. මම selection tool එකට ගිහිල්ලා මේක delete කරනවා. ඊළඟට මම pen tool එකෙන් මේ විදිහට එක side එකක් විතරක් ඇඳ ගන්නවා. ඇඳගෙන ඉවරලා ඒක in කරනවා. ඊට පස්සේ මම ආයෙ selection tool එකට ගිහිල්ලා edit copy edit paste in place කියන තැන දෙනවා. එතකොට ඒක උඩමයි හැදෙන්නේ.
ඊට ට්‍රාන්ස්ෆෝම් වලට ගිහිල්ලා මෙතන තියෙන මේ රිෆ්ලෙක්ට් කියලා රයිට් ක්ලික් කරලා ට්‍රාන්ස්ෆෝම් වලට රිෆ්ලෙක්ට් වලට ගිහිල්ලා වර්ටිකල් වල මම ඔය විදියට දුන්නාන් පස්සේ ඔයාලට පේනවා ඒක මට ඒ විදිහටම රිෆ්ලෙක්ට් එකක් අඳිනවා. ඔයාලා මූණක් ඒ වගේ දෙයක් අඳිනවා නම් සමහරට ඔයාලට මේක වැදගත් වෙයි. මොකද එක පැත්තක් විතර ඔයාලට අඳින්න තියෙන සාමාන්‍ය භාජනයක් ඒ වගේ දෙයක් අඳිනවා නම් ඔයාලට එකම පැත්තයි අඳින්න තියෙන්නේ. එතකොට අනිත් පැත්ත ඔටෝමැටිකලි ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මේ ස්පයිරල් ටූල් එක. ඒකෙන් ඔයාලට පුළුවන් මේ වගේ කම්ප්ලෙක්ස් රවුම් ගඳ ගන්න. මම මේක ස්ටොක් එක වැඩි කරලා පෙන්නන්නම් වෙන පාටක් දාලා. එතකොට ඔයාලට පේනවා දැන් ඔයාලට පේනවා මේ ස්පයිරල් එකේ සයිස් එක. ඔය වගේ එකක් ඇඳ ගන්න අපිට යන වෙලාවට වැඩිය මේ වගේ දීලා තියෙන ටූල් එකක් පාවිච්චි කරන එක ලේසි. මම ඒකත් ඩිලීට් කර ගන්නවා. ඊට පස්සේ control S save, control shift S save as. ඊට ඔයාලා normal දන්නවා මේ දෙකෙන් පුළුවන් ඔයාලට පාට වෙනස් කරගන්න ඔය උඩ වගේම ඔය දෙකේ මාරු වෙන්න ඕන නම් X අකුර බලන්න ඩබල් ක්ලික් කරලා මේ විදිහට පාට වෙනස් කරගන්න පුළුවන්. අනිකෙත් ඒ විදිහටම ඩබල් ක්ලික් කරලා ඔයාලට ඕන විදිහට පාට වෙනස් කරගන්න පුළුවන්. ඔයාලා මේවා ප්ලේ කරලා බලන්න ඔයාලගේ වෙලාව අරගෙන normal ඊට පස්සේ එතනින් යට තියෙන පොඩි කළු විසුදු කොට බා මේ දෙක ඩිස්ප්ලේ ඒ කියන්නේ ඔරිජිනල් පාට වෙන black and white ඊට හැබැයි gradient එක ඊට පස්සේ none මෙතන in dot තුන ඔබලා ඔයාලට කැමති එතනට නැති ටූල් එකක් අරගෙන ඇදලා දාගන්න පුළුවන්. ඊට පස්සේ ෆයිල් වලට ගියාන් පස්සේ export as කියන එකෙන් හරි export for scene කියන එකෙන් හරි ඔයාලට දෙන්න පුළුවන්. ඔයා client කෙනෙක් එක්ක වැඩ කරනවා නම් Fiverr වගේ ඔයාලට පුළුවන් මෙතන export as PDF වගේ දීලා ඉවර වෙලා ඔයාලගේ වැඩේ යාලට දීලා ඉවරලා ඔරිජිනල් එක පස්සේ යවන්න. බලා ගන්න පුළුවන් PDF එක. PDF එක edit කරන්න බැරි save as save open එතකොට ඒ වගේ දේවල් ඔයාලට මේ ෆයිල් එකෙන් බලා ගන්න පුළුවන්. මම මෙතන exit කරනවා. ඉතින් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් subscribe කරගන්න. Facebook Instagram වලින් message දාන්න. comment එකක් දාන්න පල්ලෙහාම මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවනේ. එහෙනම් ජය වේවා.